Golden Path Academy by Nipuni Teacher. ඉතින් ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි නිපුණි ටීචර්ගේ පන්තියේ රෙකෝඩින් බලන්නේ කොහොමද කියන එක. ඉතින් ආදරණීය දෙමාපියනි, අපි රෙකෝඩින් ලබා දෙන්නේ නිපුණි ටීචර්ගේ වෙබ්සයිට් එක හරහා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ Chrome එකට ගිහිල්ලා එහෙම නැත්නම් Google එකට ගිහිල්ලා Golden Path Academy by කියන අපේ වෙබ්සයිට් ලින්ක් එක ක්ලික් කරන්න. එතකොට ඔන්න ඔයාලට එනවා අපේ වෙබ්සයිට් එක. අපි යමු ඊළඟට මෙන්න මේ විදිහට අපේ වෙබ්සයිට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ අම්මලාට තියෙන ගැටලුවක් තමයි කොහොමද ක්ලාස් එකේ අපි රෙකෝඩින් එක බලන්නේ කියලා. ඉතින් ඔන්න ඒ වෙනුවට අපි බලමු මොකද්ද කරන්න පුළුවන් කියලා. නිපුණි ටීචර් දීලා තියෙනවා මෙන්න මේ එහා කොනේ, ඒ කියන්නේ මේ අයිනේ ස්ටුඩන්ට් ලොගින් කියන එක. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔන්න අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ ෆෝන් එකේ එහෙම නැත්නම් ඔයාලගේ දුරකථන අංකයේ අපිට වැටෙනවා මෙන්න මේ විදිහට ටෙලිෆෝන් නම්බර් කියන එක. අන්න එතනට ඔයාලා දෙන්න ඕනේ මේ ඔයාලගේ රෙජිස්ටර් වෙච්ච දුරකථන අංකය. ඔන්න මම සාම්පල් එකක් දාලා තියෙනවා මගේ දුරකථන අංකය දීලා මේ විදිහට. ඊට පස්සේ අපෙන් අහනවා මුරපදය. මුරපදය මොකද්ද? මුරපදය වෙන්නේ ඔයාලා අපිට දීලා තියෙන ෆෝන් නම්බර් එකම තමයි. ඊට පස්සේ අපි ඔයාලගේ ෆෝන් නම්බර් එක දෙන්න. 077යි ටීචර් දීලා තියෙන්නේ 407යි. ඔන්න ඊට පස්සේ අපිට තියෙනවා ලොගින් ඇතුළු වන්න. ඊට පස්සේ අපිට වැටෙනවා මෙන්න මේ විදිහට ක්ලාස් වීඩියෝස් ඇසයින්මන්ට් කියලා වැටෙනවා. දැන් අපිට පෙන්වන්නේ නෑ නේද? ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මෙන්න මේ හෝම් එක නෙමෙයි වීඩියෝ කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට අදාළ සිංහල අකුරු පන්තියේ රෙකෝඩින්ග්ස් මේ විදිහට, පින්නම් පන්තියේ රෙකෝඩින්ග්ස් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා නිල් පාට අයිකන් එකක්. දැන් අපිට අවශ්‍ය පිල්ලම් පන්ති රෙකෝඩින් බලන්න මෙන්න මේ නිල් පාට අයිකන් එක ක්ලික් කරන්න. හරි. දැන් ඔන්න මේ විදිහට මගේ පුතාලගේ ක්ලාස් එකේ කරපු රෙකෝඩින් ටික ටීචර් පිළිවෙලකට දාලා තියෙනවා.